Hi welcome back. මුලින්ම ඔයගොල්ලන්ට සුබම සුබ නව වසරක් වේවා. ඉතින් මම බ්‍රෝකන් ග්ලාස් ජෙලි පුඩින් එකක් තමයි හදන්න හදන්නේ. ඉස්සෙල්ලාම මම ජෙලටින් ටික මේ වගේ පෙඟෙන්න දැම්මා. ඊට පස්සේ මම ටින් කිරි එක මේ වගේ කෝප්ප එකට දාගන්නවා. ඒකට මම උණු වතුර අපි ගන්න ටින් එකට එකකුයි ඒකෙන් භාගෙකුයි දාලා ජෙලටින් ටිකක් දාලා හොඳට මික්ස් කරනවා. ඊට පස්සේ මම දවල් හදාගත්තා ජෙලි ටික. ඒ ටික මම කොටුවට කපා ගත්තා. ඕගොල්ලන්ගේ අර කිරි මිශ්‍රණය හොඳටම නිවුනම තමා දාන්න ඕනේ. නැත්තම් උණුවෙන් දැම්මොත් මේ ජෙලි ටික දිය වෙලා යනවා. ඉතින් මම මේ ටික හැදුවා. මේක මං හිතන්නේ 12 11 මාරයි රෑ හදනකොට. ඉතින් මං නිදාගත්තේ නැහැ. 12ට කිරි උතුරවන්න තිබ්බ හින්දා මං ඉතින් මේ ලිපයි ඒවයි හදලා තිබ්බා මේ එතකන්. ඒ කියන්නේ පුඩින් එකත් හදන ගමන් මේ ටිකත් හැදුවා. අර කිරි එක නිවෙන්න තියෙන වෙලාවට මේ ටික ඇවිල්ලා හැදුවා. මේ පාර ගඩොල් තුනකින් තමයි ලිප හදාගත්තේ. මට ආස හිතුණා මෙහෙම හදාගන්න අර නිකන් අර මැටි ලිපේ හදනවට වඩා. ඉතින් දැන් 12ට ළඟයි. දැන් අපි කිරි උතුරවන්න තමයි හදන්නේ. මේ අවුරුද්ද කාටවත් කරදරයක් නැති, ලෙඩ දුක් නැති, නිදුක් නිරෝගී සෞභාග්‍යමත් සුබම සුබ නව වසරක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි මැරි කරයින් පස්සේ සමරන පළවෙනි අවුරුද්ද තමා මේක. ආධිපත්‍ය පමණක්. හැම නිර්මාණයක්ම වෙනස්. හැම නිර්මාණය කිරීමක් පවතින එකම දෙයක් තමයි හිතින් කිසිම චලනයක් අරගෙන කරන්න. ඉතින් මම කැවිලි මේසෙත් හදාගත්තා. මම තමයි කුකීස් හැදුවේ. මං ඒක පාට දෙකකින් හදාගත්තා. ඉතින් මේ තියෙන්නේ අපේ කැවිලි මේසේ. කුකීස් හදන ඒවා රෙකෝඩ් කරගන්න හම්බුන් නෑ. මොකද හදිසියෙන් හදිසියෙන් තමයි හැදුවේ ඒවා. අපි කිරිබත් කාලා ඊට පස්සේ පාටියක් දැම්මා. වැඩ කරන අයට පොඩි පාටියක් දුන්නා පළවෙනිදා හින්දා. පළතුරු එතකොට මාළු බැදලා බිත්තර ඒ වගේ පොඩි පොඩි දේවල් හදාගත්තා. ඊට පස්සේ ඉතින් අපි රෑ නිලා කූරු පත්තු කරා.